good morning යාළුවනේ. අපි යන්න තමයි ලෑස්ති වෙන්නේ. මෝඩිය ෆෝටෝ. අඩෝ. මොනකාගල ලියලා තියාගන්න. ඔබ කීපා? ලෝකල් එක ගාමේක. වලට යන්න බෑ. ට්‍රිප් එකේ හොඳ මාරිට ඇවිල්ලා තියෙන්නේ. That they mad cause they bitch gon' sing along. You ain't gotta worry, homie, I just wanna be alone. good morning යාළුවනේ. අපි දැන් ඉන්නේ අපි බ්‍රෙක් ටී එක ගන්නවා වගේ ඉන්නේ. බ්‍රෙක් ටී එක පෙන්නපන්. බ්‍රෙක් ටී එක බ්ලෙන්ඩ් ටී එක කාටමදි. එහෙනම් යෝ ගයිස් අපි හම්බෙමු. අපි එළියට ගිහිල්ලා පොඩ්ඩක් රසයෙන් දින ගමු. ඔය එලිට යනනේ මගේ සාරි හදාගෙන ඉන්න. හරි. අපි ඉන්නේ මැලි වංගුවේ. වංගුව මෙන්න වංගුව. වැලි වංගුව. අපි තේ බීලා ගමන ඉස්සරහට යමු. thank you හොඳේ. thank you. ரொம்ப நன்றி. ලස්සනයි. පිටිපස්සෙන් තියෙන. අපි මෙතන යන්න හදන්නේ. thank you boss. thank you. අපි යන්න තමයි ලෑස්ති වෙන්නේ. මෙතන අතන කඳු වෙන ගානක් පේනවා මෙතනට. මිනිස්සු මේ වැලි හාර දානවා මේ ෆෝක බෑග් වල දාලා. මං හිතන්නේ මෙහි ඉතින් මුහුදු නෑනේ. මෙතන ඇත්තටම මේ පොළොව වැලි කියන්නේ අර වැලි සහිත කලවස්තු. වැලි වංගුව. එහෙනම් වැලි වංගුව. දැන් වැලි වංගුවටත් ආවා. මේ පැත්තෙන් යන්න පුළුවන් ලෝහිය පැත්තේ එහෙම යන්න පුළුවන්. අපි දන්නෙත් නෑ මේ උඩ ඉන්න කොල්ල සෙට් එකක් තමයි අපිට කිව්වේ. ඉතින් එහෙනම් කොල්ලෝ අපි ගියා. වැලි වංගුව ජය වේවා. පිට තමයි. පිට. අන්න තමයි පොයින්ට්. එතන කැම්ප් ගහනවා. ඔබ දැක්ක? අපි ඇල්ලකාට යන්නේ. මේ එරියා එකේ ෆයිනස් ගස් ටික තියෙන පැත්ත තියෙන පට්ට ලස්සනයි ටික. බම්බර ඇල්ල ළඟට යන්න අපි හදන්නේ. බම්බර කන්ද දිය ඇල්ලනේ. අපි යන්න හදන්නේ බොයිස්. අපි යන්නවා. බම්බර කන්ද දියල්. let's go. ඊළඟට කොහෙද මම යන්නේ? පළලට බස්සම වැල්ල වාය. ඈ? පළලට බස්සම වැල්ල වාය. ඊට පස්සේ බුත්තලේ මොන්රාගල එලිම ආරු ගම්බ. ආරු ගම්බෙට. අල්ලාට තාතයි පොයි පිටතම. Ari, tik, tik, sama.
Aduh. Deh. මොනකාගල ලියලා තියාගන්න. ලස්සන නංගි කෙනෙක් ලස්සන ඉවත් හැපෙනවා. ඔබ කියපන්. ලස්සන ඉනාවක් දැම්ම මොනරාක අපි වැල්ලවායෙන් ආවන් පස්සේ මුලින්ම ඉනාවනේ මේ මනුස්සයා ඉවරයි. ඔව් ඒක එක්කත් ඉනාවක් නැහැ ඉනාව. ඒ නංගිට පිං. නංගි පිං ඔයා මේක බලනවා නම් ඔයාට thank you ආ. thank you. හරි ඔක ඔෆ් කරපන්. කනිවඩ කන කියන්නේ ඩෝනට් එකේ ලෝකල් එක ගාමේක எல்லா நெட்வொர்க்குகளுக்கும் unlimited free calls 30 GB anytime data unlimited social media 1.7 කැමති නමක් හදාගන්න ඔයා බට්ටිය කන්න කොකෝ බට්ටිය කාලා ඉක්මනට ලොකු වෙන්න එච්චරයි කියන්නේ good morning අපිට උදේ පාන්දරම යාළුවෝ සෙට් එකක් හම්බුණා අපි ඉන්නේ ආරුගම්බේ බීච් එකේ ආරුගම්බේ බීච් එක ඒක ලස්සනයි මේ පොඩ අරාරි මාර විදියට සැනගේ ඉන්නේ අපි ඊයේ ටෙන්ට් එකක් ගහගෙන මේ හොටෙල් එකක් ඉස්සරහා තමයි ඉඳී. අපි එද්දි ඊයේ මාර අක්කර තැබ්බ වලට මුහුණ දුන්නා නේද? අපි අන්තිම කෝරි හොඳ දරක නවතුණා. බීච් එකේ නවතුණා මොම්බෝ ගෙස්ට් හවුස් හැබැයි ඉන්නේ. එයාලගේ ඒරියා එකේ අපි නවතුනේ. කිසි ප්‍රශ්නයක් නැහැ හොඳ මිනිස්සු. අපි ලැතර මුකුත් කරේ නැහැ හට්ටේ දාගෙන කාලා නිදාගත්ත එක තමයි කරේ. ඒකට අමාරුයි දැන් තමයි ඇහැරුනේ. අද අපි කතරගම අද මෙහෙන් නාලා කෙලින්ම කතරගම යන්න තමයි ඉතින් ඉන්නේ. වෙලාව තිබුණොත් දෙනියායෙත් යනවා. මෙතන තමයි ප්ලේස් එක අපි නැවතිච්ච තැන. කිසිම කරදරයක් තිබුණේ නැහැ. මෙයාලගෙන් හැර මෙන්න මේගොල්ලෝ ඉල්ලා හෙන්නෙන් ඇද්දා. ඇතුළට ආවේ නෑ මේ. අර එළියෙන් හට්ටේ වටේ දුක දැඟලුවා විතරයි. උච්චර තමයි කියන්න තියෙන්නේ. ඉතාලි නාලයක් නේද? යමු. Killa.
විදිහට කෑවා. අපි යන්න හදන්නේ දැන් සුපිරි කෑමක් කෑවේ. කතරගම යන්න. අපි මුහුදු මහා විහාරය ළඟට ආවා. ඒ වුණාට දැන් ඇතුළට යන්න අපි බෑග් තියලා යන්න ඕනේ. ඒකට යන්න බෑ බෑග් තියලා යන්න ඕන බයික් එක තියලා යන්න ඕන. බයික් එකේ බෑග් එකට ගහලා තින්නේ බෑග් ලියාගෙන යන එක විතරම අමාරු වැඩක්. දැන් අපි එකට ගහ ගන්නත් සෑහෙන්න මාන්සලා හොඳ සතටම එකට ගහලා තින්නේ. ගොඩක් දුර යන්න බලාගෙන. ඒක නිසා යන්නේ අපි දැන් මුහුදු මහා විහාරයට යන්නේ. සීදේවි පුතාට සාතරයක් ගන්නවා. ඒ කියන්නේ මට නෙමෙයි. කන්නාඩි පුතාට සාත්තරයක් ගන්නවා. සීදේවි පුතා. කන්නාඩි පුතා. පොකුණු ගලනේ. පොකුණු ගල රජ මහා විහාරය. ලස්සන බුදු පිළිමයක් එහෙම තියෙනවා. පල්ලෙහා තමයි පන්සල තියෙන්නේ. බෝධි. මේක පාරකට පේනවා මේ මොන රාගලෙන් ඉඳන් බුත්තුල යන පාරකට පේනවා මේක. මේක අපි දැකලා ලස්සන ඇත්ත. පොඩි චීන සම්භවයකුත් තියෙනවා. පියෝ මාර එකපත් ලස්සන. අර නමර ට්‍රිප් එකේ හොඳ මාරිට ඇවිල්ලා තින්නේ අපි අපිට බොක්කවල් ටික සෙට් වෙලා තින්නේ ට්‍රිප් එකේ අන්තිමාරිය. ඊට කාලා දත් කහ වෙලා ෂෝට්වල් ගහගෙන බාණලාට දාගෙන ඇවිල්ලා ඉන්නේ මේ වෙඩින් එකට. අදිස්සි අනතුරකින් වෙච්ච
චාලි අවුලන්නේ අවුවට තරම් පාගම්මද. අදිස්සිය අනතුරකින් වෙච්ච වෙඩි නෑ. මට කාලේ ඉන්නේ මේ වෙඩින් එකේ අදිස්සිය අනතුරකින් වගේ සෙට්ලා දින්නේ මේ බෙල්ල මෙරිකලා පොවන සීන් එකක් තියෙනවා. මේ වීඩියෝ එක බලපු ඔයාලට මොනවා හිතුණත් දන්නේ නැහැ. අපි මෙහෙ ඉබ්බන් ගමුයි. අපේ ට්‍රිප් එකේ අන්තිම හරිය අපි ඉන්නේ. Now they mad cause they bitch gon' sing along. You ain't gotta worry, homie, I just wanna be alone.